වෙලාව උදේ 7:10යි. නයිට් ෂිෆ්ට් එක ඉවර වෙලා මම මේ වෙලාවට තමයි ආපහු ගෙදර යන්නේ. Yeah, 310 not here. I think I should go another bus stop. Yeah, other side. Okay, thank you so much. Thank you. මම බස් හෝල්ට් එක ළඟට එනකොටම පළවෙනි බස් එක ගියා. ඊට පස්සේ යන බස් එක මම යන නෝමල් රූට් එකේ යන බස් එකක් නෙමෙයි. ඉතින් මම දැන් මේ ඒ අලුත් බස් එකේ ගිහිල්ලා බැහැලා මගේ ඊළඟ බස් එක ගන්න පයින් ඇවිදගෙන යන ගමන් තමයි ඉන්නේ. ඉතින් මම මේ බස් එකෙන් බහිද්දිත් ඒ බස් එකේ ඉඳපු ගෑනු ළමයා ලොකු උත්සාහයක් ගත්තා මට ඊළඟ බස් එක ගන්න ඕන බස් හෝල්ට් එකට යන පාර හරියට අඳුන ගන්න උදව් කරන්න. එයා බස් එක නවත්තලා එයාගේ ෆෝන් එකෙන් ආපහු මගේ රූට් එක සර්ච් කරලා මට ඊළඟ හෝල්ට් එකට යන්න ඕන විදිය පවා කියලා තමයි ගියේ. ඉතින් මම මේ අහුවෙලා තියෙන්නේ මෙහෙට කාලෙකින් ආපු හිමකුණාටුවකට. මම හිතන්නේ ඊයේ රෑ 10 වගේ ඉඳලා දිගටම හිම වැටුණා. හැබැයි මම ඔෆිස් එකෙන් එළියට ආවට පස්සේ තමයි මේ වගේ දරුණුවට හිම වැටෙන්න ගත්තේ. වෙන දවස්වලට මගේ හස්බන්ඩ් මාව ගන්න ඔෆිස් එක ළඟට එනවා. හැබැයි අද ඉස්කෝලත් නිවාඩු දීලා. උදින්ම නිවුස් බැලුවාම මට තේරුණා ගොඩක් ඇක්සිඩන්ට් එහෙමත් පාරේ වෙලා තියෙනවා කියලා. අපේ වාහනේට වින්ටර් ටයර්ස් දාලත් නැහැ. ඒ වගේම මෙච්චර ස්නෝ වැටුණු පළවෙනි දවස අපි කැනඩාවට ආවට පස්සේ අද. ඉතින් මේ වගේ වෙලාවක පොඩි එක්කෙනෙකුත් අරගෙන පාරට බහිනව කියන එක ලොකු රිස්ක් එකක්. මට ඒක හොඳටම තේරුනේ සමහර තැන්වල ය아가න්න බැරුව නවත්තලා තියෙන කාර් දැක්කට පස්සේ. මම මේ වගේම වියට්නාමේ ඉන්න කාලෙත් ක්ලාස් ගිහිල්ලා එද්දි ලොකු ගම් වතුරකට අහු වුණා. ඒ වගේ ගම් වතුරක් අවුරුදු 20 ගානකින් ඒ කාලේ වියට්නාමයට ඇවිල්ලා තිබුණේ නැහැලු. ඉතින් කවුරුවත් ඒ ගම් වතුර කොච්චර ලොකුද කියලාවත් දන්නේ නැහැ. ඉතින් මම ඒ ගම් වතුරට අහු වෙලා රෑ මට මතකයි ගෙදර ආපු විදිය. ඉතින් එදත් මම මාර විදියට ඒ ගමන එන්ජොයි කරා. හැබැයි මට හිතුණා මම මේ යන අන්තිම ගමනද දන්නේ නෑ කියලා. ඉතින් මෙහේ ඉඳපු මගේ සමහර යාළුවෙක් කිව්වේ වැන්කූවර් වලට මේ වගේ හිම වැටුන්නේ නැහැ ගොඩ කාලෙකින් කියලා. ඉතින් ඔන්න කැනඩා ඇවිල්ලත් මට ඒ වගේ ලස්සන අත්දැකීමක් හම්බුණා. හිමත් එක්ක වටපිටාව දිව්‍ය ලෝකයක් වගේ. මට බය වගේම ලොකු සතුටකුත් දැනුණා මේ දේවල් ඇස් දෙකට දකිද්දි. වෙනද මතක තියාගන්න මග සලකුණු මොකුත් හොයාගන්න බැහැ. දන්නේ මම කොහෙද යන්නේ කියලා. උඩද පාරේද විමන්. මගේ තව එක්කෙනෙකුත් එනවා පයින්ට. පයින් යනවා ඉන්නවා. හඳ කාණු වලවල් මුකුත් පේන්නේ නැහැ. කොයි ගිහලා වැටෙයිද දන්නේ. කන්න නෑ මං හිතන්නේ මේ පාරවල් වල. සමහර තැන් දැක්කම මට හිතුණා ඒ තැන්වල ගිහිල්ලා පෙරලෙන්න. ඒ තරම් ආස හිතෙන විදිහේ ලස්සනක් තමයි මුළු පරිසරයේම තිබුණේ. දැන් මම මේ දෙවනි බස් එක ගන්න බස් හෝල්ට් එකට ඇවිල්ලා ඉන්නේ. Oh my god. මම ඇවිල්ලා හරි තැනටද කියලා බලන්න ඉස්සෙල්ලා. ඕකේ ස්කොටේ. බස් එක තමයි. අන්න බලන්න. අන්න ලස්සන ගියා. අද උදේ වැඩ ඇරිලා එද්දි මගේ මූඩ් එක එච්චර හොඳ වුණේ නැහැ. හිතේ මොකද්ද අමුතු දුකකින් තමයි මම ඕෆ් වෙලා ආවේ. මට අද උදේ 4:00ට විතර මගේ රෙසිඩන්ස් එකේ ඉන්න රෙසිඩන්ට් කෙනෙක්ගෙන් කෝල් එකක් ආවා. ඉතින් මම ඉන්නේ රිටයර්මන්ට් ලිවින් එකකනේ. ඒ කියන්නේ මෙහි වයසක අය ඉන්න තැනක තමයි මම වැඩ කරන්නේ. ඉතින් මම යාගේ රූම් එකට ගියා. එයාට මොකද මගෙන් වෙන්නේ කියලා දැනගන්න. මොකද එයාගේ හස්බන්ඩ් මේ දවස්වල හොස්පිටල් එකේ නවත්තලා ඉන්නවා. ඉතින් මම ගියාට පස්සේ එයා මට කිව්වා එයා මට කෝල් කරේ එයාට හොස්පිටල් එකෙන් කෝල් එකක් ආවලු එයාගේ හස්බන්ඩ්ගේ දැන් අන්තිම මොහොත තමයි ගෙවෙන්නේ එයාට පුළුවන් නම් හොස්පිටල් එකට ඇවිල්ලා එයාගේ හස්බන්ඩ්ව බලන්න කියලා. ඉතින් එයා කිව්වා එයාගේ පුතත් මේ වෙලාවේ
කකුලේ සර්ජරි එකක් කරලා හොස්පිටල් එකේ ඉන්නේ. දුව ඉන්නේ ටිකක් දුර. මේ තියෙන වෙදර් කන්ඩිෂන් එකත් එක්ක එයාට යන්න පුළුවන් වේද දන්නේ නැහැ. ඒ වගේම එයාටත් සනීප නැහැ කියලා. ඉතින් එයා මට කතා කරලා තියෙන්නේ මට කියලා ටැක්සි එකක් කතා කරගන්න පුළුවන්ද කියලා බලන්න එයාට හොස්පිටල් එකට යන්න. ඒ වුණාට එයාට කන්ෆිඩන්ස් නැහැ. එයාගේ අසනීප තත්ත්වයත් එක්ක එයාට මේ වෙදර් එකේ එළියට බහැලා හොස්පිටල් එකට යන්න පුළුවන් වේද කියලා. ඉතින් එයාගේ හැඟීම මාත් එක්ක බෙදාගත්ත විදිහට මට ගොඩක් දුක හිතුණා. ඔෆිස් එකෙන් එළියට බහැලා එනකම්ම ඒක මගේ හිතේ තිබුණා. ඉතින් මේ පරිසරයේ තිබුණු ලස්සනත් එක්ක මට ඒ හැමදේම ටිකක් අමතක වෙලා ගියා. බස් හෝල්ට් එකේ විනාඩි 45ක් විතර ඉඳලා තමයි මම දෙවෙනි බස් එක ගත්තේ. ඔන්න ඉතින් ඒ බස් එකේ ඇවිල්ලා බැහැලා ඊට පස්සේ මම මේ යන්නේ අන්තිම බස් එක ගන්න. මගේ වීඩියෝ කලිනුත් බැලුවා නම් මේ පාරවල් දිගේ මං ඔයාලව මීට කලිනුත් එක්කගෙන ගිහිල්ලා තියෙනවනේ. දැන් නම් කුණාටුව හොද්දටම දරුණුයි. ඔන්න බලන්න ලොකු හිම තමයි බිමට වැටෙන්නේ. හැබැයි මේව පුළුන් වගේ හරිම සැහැල්ලුයි. ඉතින් හදිස්සියෙන් වාහන එකක් දෙකක් ගියත් ඒ වගේවත් හෝන් සද්දයක්වත් නැහැ. පරිසරයේත් පුදුම නිහඬ බවක් තමයි මේ හරිය තිබුණේ. අර මම කිව්වා වගේ අවුරුදු ගානකට කලින් මම ගම් වතුරේ අතරමං වුණු වෙලේ දැනුණු හැඟීම මට ආයේ දැනෙන්න ගත්තා. මෙතන ඉඳලා අපේ ගෙදරට කෙලින්ම ගියොත් තියෙන්නේ කිලෝමීටර් 1.5ක් විතර. හැබැයි ඒ පාරේ යන්න මම දන්නේ නැහැ. මම බස් එක යන රූට් එකේ නම් යන්න දන්නවා පයින්. ඒ රූට් එකේ ගියාම කිලෝමීටර් 3.5ක් විතර තියෙනවා. හැබැයි මම කිලෝමීටර් 3.5ක් පයින් ගියොත් ඉතුරු වෙයිද කියලා මට සැක හිතුණා. ඒ වුණාට මෙහෙම හිම වැටෙන විදියට බස් එකක්වත් ඒ කියලා මට විශ්වාසයක් තිබුණේ නැහැ. හැබැයි මැප් එකේ නම් පෙන්නුවා බස් එකක් තව ටිකකින් එනවා කියලා. සීතලට අත් දෙක පුපුරු ගහද්දිත් මම කෝල් එකක් අරගෙන ගෙවල් වල අයට මේ හැමදේම පෙන්නුවා. ඇවිදින ගමන් මම මටම කී පාරක් කියාගත්තද දන්නේ නැහැ පුදුම ලස්සනක් තියෙන්නේ කියලා. ඉතින් මේ මම මෙහෙට ආවට පස්සේ හිම වැටුණු 3 වෙනි පාර. ඒ වුණාට මෙච්චර ලස්සනට නම් කලින් පාර හිම දැක්කේ නැහැ. හැම බස් එකක්ම විනාඩි 20-25 පරක්කු වෙලා තමයි ආවේ. ඉතින් මම උදේ 7ටනේ ඔෆිස් එකෙන් පිටත් වුණේ. අන්තිමට මම ගෙදර යනකොට උදේ 9:00යි. සාමාන්‍යයෙන් නම් පැය 1:00ක් පැයයි විනාඩි 20කින් විතර මේ බස් තුනේම ගිහිල්ලා මට ගෙදර යන්න පුළුවන්. හස්බන්ඩ් ආව නම් විනාඩි 25කින් විතර යන්න පුළුවන්. හැබැයි අද මට පැය 2:00ක් ගියා මේ ගමන යන්න. ඉතින් මම මේ මුළු පැය 2:00ෙම මේ කට්ට සීතලේ එළියේ. අද ගොඩක් දේවල් කැන්සල් වෙලා තිබුණු නිසා මම හිතන්නේ මේ වෙලාවට එක්කෙනෙක් දෙන්නෙක් හරි එළියේ හිටියනම් ඒ ඕෆ් වෙලා ගෙදර යන අය වෙන්නේ නැති. මම වැඩට ගියේ කලින් දවසේ උදේ 10:00ට. උදේ 10:00 ඉඳලා හවස 7 වෙනකන් එක ෂිෆ්ට් එකක් කරලා ඉන්නකොට මට හවස 6ට විතර කිව්වා අද රෑ 11 ෂිෆ්ට් එකටත් මට වැඩ කරන්න වෙනවා කියලා. මොකද 11 ෂිෆ්ට් එකට එන කෙනා ලෙඩ වෙලා. ඊට පස්සේ මම රෑ 11 ඉඳලා ආපහු උදේ 7 වෙනකන් වැඩ කරා. මේ ෂිෆ්ට් දෙකක් වැඩ කරලා එළි වෙනකන් නිදි මරලා තමයි මම මේ ගෙදර යන්නේ. දැන් ඔන්න මම අන්තිම බස් එකෙන් බහින ගමන් තමයි ඉන්නේ. මේ තියෙන්නේ අපේ ගෙදරට යන පාර. එහෙනම් ආයෙ දවසක අලුත් වීඩියෝ එකකින් ඔයාලා හම්බෙන්න එන්නම්කෝ.